මේ වීඩියෝ එක බලනවා දන්නවා Realme කියන්නේ Oppo ලගේ සබ් බ්‍රෑන්ඩ් එකක් කියලා. ඒ වගේම Oppo, Realme, OnePlus, Vivo සහ iQOO කියන බ්‍රෑන්ඩ් සියල්ලම අයිති වෙන්නේ BBK ඉලෙක්ට්‍රොනික්ස් වලට. මෙතෙක් කල Realme ස්මාර්ට්ෆෝන් ලංකාවේ මිලදී ගැනීමට නොහැකි වුණත් 2020 අවුරුද්දේ ඉඳන් Realme mobiles ලංකාවේ official විදියට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒ විදියට දැන් ලංකාවට අලුතෙන් හඳුන්වලා දුන්න Realme 7 series එකේ අද වීඩියෝ එකදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එක වගේ වෙන ගන්නට වටිනවද? මේ Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එක ගැන වා දැනගන්න අත්‍යවශ්‍ය දේවල්. ඒ හින්දා මේ වීඩියෝ එක skip කරන්න නැතුව අන්තිම වෙනකම් බලන්න. අපි යමු වීඩියෝ එකට. අපි මේ Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එකේ box එකෙන්ම පටන් ගමු. Realme 7 එකේ වගේම කාපාට box එකක තමයි Realme 7 Pro එකත් එන්නේ. ඉස්සරහා පැත්තේ සහ පැති දෙකේ Realme logo එක සහ Pro branding සහ box එකේ පිටිපස්සේ සමහර specifications සහ box contents පිළිබඳ සඳහන් වෙනවා. මෙතනදී Realme 7 එකේ box එකෙන් වෙනස් වෙන්නේ Pro branding එක විතරයි. box එක unbox කළාට පස්සේ box එක ඇතුලේ තවත් පොඩි box එකක්. ඒකේ user manual එක සහ warranty card එකට අමතර decent quality එකේ TPU silicon back cover ඒ පොඩි box එකේ අන්තර්ගත වෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකට සාරිලන හොඳ කේස් එක මිලදී ගන්න කල මේ කේස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට Realme 7 Pro device එක ප්ලාස්ටික් wrap එකක් ඇතුලේ. device එකට අමතර 65V SuperDart charging adapter එක සහ standard USB to type C cable box එකේ අඩංගු වෙනවා. මේ charging adapter එකයි cable එකයි පාවිච්චි කරලා තමයි Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එක fast charge කරන්න පුළුවන් වෙන්නේ. Realme 7 Pro එකේ ඩිසයින් එක ගැන කතා කළොත් බැක් එක සහ ෆ්‍රේම් එක ප්ලාස්ටික් වලින් නිෂ්පාදනය කරලා තිබුණත් ටෝන්ස් දෙකක ටෙක්ස්චර් එකක් සහිත මැට් ඩිසයින් එක හොඳ ප්‍රීමියම් ලුක් එකක් ලබා දෙනවා. ෆ්‍රන්ට් ග්ලාස් එක ආරක්ෂා වෙන්නේ Corning Gorilla Glass 3 Plus මැටීරියල් එකෙන්. මේ හින්දා පොඩි ස්ක්‍රැචස් සහ ඩ්‍රොප් වීමෙන් සිදුවන අනතුරු Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එකට Xiaomi ස්මාර්ට්ෆෝන් වල වගේ water repellent coating එක ලබා දීලා තියෙනවා. මේ හින්දා මේ ස්මාර්ට්ෆෝන් එක කිසිම ප්‍රශ්නයක් නැතුව වැස්සේදී උනත් පාවිච්චි ගන්න පුළුවන්. Nano SIM දෙකකට අමතරව dedicated micro SD card එකක් ගාලා storage එක expand කරන්නත් පුළුවන්කම තියෙනවා. display එක ගැන කතා කළොත් Realme 7 Pro එකට අඟල් 6.4ක Super Amoled display එක 1080x2600 pixel resolution එක සහ 411 pixel per inch density එක තියෙන full HD plus resolution එක ලබා දීලා තියෙනවා. මෙතනදී display accept ratio එකත් 29ක් විදියටයි සඳහන් වෙන්නේ. මේ හින්දා cinematic experience එකක් ලබා ගන්න පුළුවන්. Super AMOLED display එක නිසා fingerprint scan එක display එක යටට ගෙන යන Realme ආයතනයට පුළුවන් වෙලා තියෙනවා. ඒත් මේ display එක තාම standard 60Hz refresh rate එකක් දක්වා support කරන display එකක් විතරයි. megapixel 32 selfie camera එක සඳහාම වෙනුණු punch hole notch එක හින්දා 90%කට වැඩි screen to body ratio එකක් තියෙනවා. මේ අංගල් 6.4ක AMOLED display එකට වීඩියෝ එකක් movie එකක් බලද්දී හෝ game එකක් සෙල්ලම් කරද්දී හොඳ inky black සහ crispy colors produce කරන්න පුළුවන්කම තියෙනවා. videos games ගැන කිව්වොත් මේ price range smartphones වල නැති stereo speaker system එකක් මේ smartphone එක ලබා දීලා තියෙනවා. මේ smartphone එක Oppo sub brand එකක් වෙන Realme ආයතනයෙන් launch කළාත් මේ smartphone එක run වෙන්නේ Oppo ලගේ ColorOS skin එකේ නෙමෙයි. Android 10 base කරගත්තු Realme ලගේ own Realme UI එක උඩ. දැන් අපි කතා කරමු hardware එක ගැන. Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එක බලගැන්වෙන්නේ Qualcomm ලගේ midrange ගණයට අයත් processor එකක් වෙන Snapdragon 720G processor එකකින්. මේ 8 nanometer architecture එක යටතේ නිෂ්පාදනය කරපු Snapdragon 720G chip එකම තමයි Xiaomi Redmi Note 9s, Redmi Note 9 Pro, HTC Desire 20 Plus, Oppo Reno 4G සහ Vivo V20 වගේ ස්මාර්ට්ෆෝන්ස් වල බලා ගන්න පුළුවන් උනේ. ඒත් එකම 6GB හෝ 8GB LPDDR4X RAM එක සමග 128GB UFS 2.1 storage version එක මිලදී ගන්න පුළුවන්. storage එක මදි වුණොත් dedicated micro SD card slot එකේ memory card එකක් ගාලා storage එක වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. Snapdragon 720G processor එක සමග 6 හෝ 8GB RAM එක එකතු වෙද්දී හොඳ performance එකක් experience කරන්න පුළුවන්.
Realme 7 Pro ස්මාර්ට්ෆෝන් එකේ කැමරා ඩිපාර්ට්මන්ට් එක මේන් කැමරා එක විදියට quad camera setup එකක් ලබා දීලා තියෙනවා. එතනින් primary megapixel 64ක Sony IMX682 sensor එක f1.8 aperture lens එක සමග pair වෙලා තියෙනවා. primary camera එක quad pixel binding තාක්ෂණය භාවිත වෙන හින්දා auto mode එක 16 megapixel resolution එක අවශ්‍ය නම් 64 megapixel mode එකට switch කරන්න පුළුවන්කම තියෙනවා. secondary megapixel 8ක aperture size f2.3 අංශක 119ක field of view එකක් කව ගන්න පුළුවන්. ultra wide lens එක ඊළඟට 3 වෙනි 4 වෙනියට megapixel දෙකක aperture size f2.4 depth sensor background එක blur කරලා හොඳ portrait shots ගන්න. අවසානයේට macro lens එක කුඩා වස්තුන් වල photos ගන්න ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. main camera එක පාවිච්චි කරලා 4K resolution එකේ video shoot කරනවා නම් 30 fps දක්වා 1080p videos 30 60 සහ 120 fps super slow motion සහ gyro electric image stabilization පාසුකමත් එක්ක shoot කරන්න පුළුවන්. selfie camera එක විදියට megapixel 32ක aperture එක f2.5 wide angle lens එක 1080p 30 120 fps gyro electric image stabilization පාසුකමත් සමග selfie camera එක පාවිච්චි කරලා video shoot කරන්න පුළුවන්කම තියෙනවා. sensors විදියට gyroscope sensor එක ඇතුළු සියලුම basic sensors ලබා දීලා තියෙනවා. biometrics විදියට under display fingerprint scan එක සහ 32 megapixel selfie camera එක පාවිච්චි කරන facial recognition පාසුකමත් ලබා දීලා තියෙනවා. බැටරි එක ගැන කතා කළොත් මේ ස්මාර්ට්ෆෝන් එකට මිලිඇම්පියර් 4500ක ලොකු බැටරි එකක් ලබා දීලා තියෙනවා. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව දවසක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කොහොම වුණත් box එකේ එන 65 watt SuperDart charger පාවිච්චි කරලා Realme ආයතනයෙන් කියන විදියට 0.50 වෙනකම් මිනිත්තු 12කිනුත් 100%ම මිනිත්තු 34කින් විතර charge කරන්න පුළුවන්කම තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ මිර blue සහ මිර silver කියන ලස්සන පාට දෙකකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉන්දියාවේ launch කළේ රුපියල් 19999ක. ලංකාවේ මුදලින් ආසන්න වශයෙන් රුපියල් 55000 රුපියල් 60000 අතර මුදලකට මිලදී ගන්න පුළුවන් වේවි.